වෙලාවට වැඩ කරන්න ඉගෙන ගන්න ඕනේ. 11 ගිහිල්ලා 11 විතර ගිහිල්ලා ස්ටේජ් නගින්න එක නැති එක වැරද්දක්. ලොකු කතාවක් යනවා. ලොකු කතාවක්, අපි ඒකට උත්තර දෙන්නම්. ඔව්. අපි රෑ 11:30 වෙද්දි ඔය කියන තැන හිටියේ. මේක නීතිමය ප්‍රශ්නයක් හින්දා අපි ඒක ඉදිරියේදී දැනුම් දෙන්නම්. මේක පොලිසිය හැන්ඩල් කරන ප්‍රශ්නයක් හින්දා. රෑ 11:30 කියන දෙයට අපි මියුසික් අපි කියන දාව එතන 11. ආ මූ කියන එක අපි 11 නෙවෙයි යකෝ 12 වෙලාව. අපි පොලිසියත් එක්ක ඉතුරු ටික බලාගමු. මේක රටේ මිනිසුන්ව නොමග යවන වැඩක්. ඇත්තටම ලිඛිත වැඩ. කමක් නෑ. අපි හැමෝත් එක්කම හොඳින් මේ වැඩේ කරගෙන යන්න. ස්තුතියි හැමෝටම. ස්තුතියි මේ වැඩේට කවුරුත් එකතු වුණාට. ලයින් එකක් අපි ඔක්කොම අල්ලන්න මිනිස්සු, ඕනේ. අපි දැන් එච්චරයි. හරි ළමයි, ලයික් කරන්න, කමෙන්ට් කරන්න, හොඳටම ෂෙයා කරන්න. ඔහොම නම් බෑ. ඒ වගේම පල්ලෙහා ඇති රතු පාට සබ්ස්ක්‍රයිබ් බටන් එකක් ඒකත් ඔබාගෙන යන්න. ඇයි අප්පා සීනුවත් ඔබාගෙන යන්න. අපේ ටෙලිෆෝන් එකත් ඔබාගෙන යන්න. මෝඩයා කික්කු.